කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඉන්නව නේද? අද මම ඔයාට කියලා දෙන්න හදන්නේ බේකින් සෝඩා වලින් ලස්සන වෙන්න පුළුවන් සුපිරිම ක්‍රම 4ක් ගැනයි. මේ කියන්නේ බේකින් සෝඩා ගැන බේකින් පවුඩර් එක එහෙම නෙමෙයි. හරිද? බේකින් සෝඩා කියන්නේ සෝඩියම් බයිකාබනේට්. බේකින් පවුඩර් එකේ සෝඩියම් බයිකාබනේට් වලට අමතරව තව දේවල් තියෙනවා. ලස්සන වෙන්න ගන්නේ බේකින් සෝඩා. නැත්තම් අපි ආප්ප සෝඩා කියන්නේ. ගොඩක් අය දන්නවා බේකින් සෝඩා ආප්ප සෝඩා කිව්වම. මුලින්ම යමු බේකින් සෝඩා වලින් ලස්සන වෙන පළවෙනි ක්‍රමය මොකක්ද කියලා බලන්න. තියෙන ලොකුම කරදරයක් තමයි මේ ස්ට්‍රෙච් මාක් ඇති වෙන එක. සම මත ඇතිවන ඇදීම් ඔයා දන්නවනේ. බේකින් සෝඩා වලින් පුළුවන් ස්ට්‍රෙච් මාක්ස් නැති කරන්න. යමු දැන් මේ ස්ට්‍රෙච් මාක් නැති කරන්න බේකින් සෝඩා වලින් කොහොමද හදාගන්නේ කියලා බලන්න. මුලින්ම පිරිසිදු භාජනයක් අරගෙන ඒකට බේකින් සෝඩා තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් ඒකට ලෙමන් යුෂ නැත්තම් දෙහි යුෂ තේ හැඳි එකක් එකතු කරන්න. දැන් ඔලිව් තෙල් තේ හැඳි භාගයක ප්‍රමාණයක් එකතු කරලාත් හොඳට මික්ස් කරගන්න. දැන් හරි ඔයාගේ ස්ට්‍රෙච් මාක්ස් තියෙන තැන්වල මේ ආලේපනය ගාලා විනාඩි 20ක් ඉඳලා වොෂ් කරලා කොමාරිකා ජෙල් ටිකක් ගන්න ඕනේ. සතියට දවස් 4ක් වගේ මේ සත්කාරය කරන්න ටිකෙන් ටික මේ සම මත තියෙන ස්ට්‍රෙච් මාක්ස් නැති වෙලා මැකිලා යනවට බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ අපේ දෙවනි ක්‍රමය බේකින් සෝඩා වලින් ලස්සන වෙන කුරුලෑ කරදරය නිසා පීඩා විඳින අයට කුරුලෑ සුව කරගන්න පුළුවන් ක්‍රමයක් මම කියලා දෙන්නම් දැන්. පිරිසිදු භාජනයක් අරගෙන ඒකට බේකින් සෝඩා තේ හැඳි එකක් එකතු කරගන්න. ඒකටම මී පැණි තේ හැඳි එකක් එකතු කරන්න. රෝස වතුර තේ හැඳි එකක් එකතු කරලා මේක හොඳට මික්ස් කරගන්න. දැන් මේ විදිහට තමයි එන්නේ. දැන් මේක හොඳට පිරිසිදු කරගත්ත ඔයාගේ මූණේ කුරුලෑ තියෙන තැන්වල විශේෂයෙන්ම හොඳට මේ වගේ බ්‍රෂ් එකක් ආධාරයෙන් හොඳට ගා ගන්න. ගාලා විනාඩි 15ක් විතර ඉඳලා රෙදි කෑල්ලක් උණු වතුරෙන් පොඟවලා මිරිකලා අරගෙන ඒකෙන් මූණ පිහදන්න. ඊට පස්සේ පැය භාගයක් ඉඳලා හොඳට ඇල් වතුරෙන් වොෂ් කරන්න. අන්තිමටම කොමාරිකා ජෙල් එකක් හරි ඔයා පාවිච්චි කරන මොයිස්චරයිසිං ක්‍රීම් එකක් හරි හොඳට ගාන්න. මේක තමයි ඔයාගේ කුරුලෑ නැති කරගන්න බේකින් සෝඩා වලින් හදාගන්න පුළුවන් මිශ්‍රණය. දැන් යමු තුන්වෙනි ක්‍රමය මොන වගේද බලන්න. තුන්වෙනි ක්‍රමයේදී පහසුවෙන්ම ඔයාගේ මූණේ තියෙන black heads white heads ඉවත් කරගන්න ක්‍රමයක් බේකින් සෝඩා වලින් මම කියලා දෙන්න හදන්නේ. පිරිසිදු භාජනයක් අරගෙන ඒකට බේකින් සෝඩා තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් ටූත් පේස්ට් තේ හැඳි භාගයක් එකතු කරන්න. වතුර තේ හැඳි එකක් එකතු කරලා මේක හොඳට මිශ්‍ර කරගන්න.
මේ තියෙන පේස්ට් එක හදපු අපි දැන් යමු මේක කරගන්න විදිහ බලන්න. පොඩ්ඩක් ස්ටීම් කරලා එන්න නැත්නම් ෆේස් ටවල් එකක් උණු වතුරෙන් පොඟවලා මිරිකලා මෙන්න මේ විදිහට තවන්න. ඔයාට බ්‍රෂ් එකක් ඕන වෙනවා මේ වැඩේට. දැන් හදපු පේස්ට් එක බ්‍රෂ් එකක් අරගෙන ඝනට ආලේප කරගන්න black heads white heads ගොඩාක්ම තියෙන තැන්වල. මේවා මෘදු වෙලා ගැලවිලා යන්න පුළුවන් මේ පේස්ට් එකෙන්. ඊට පස්සේ හොඳට ගෑවට පස්සේ ටිෂු පේපර් එකක් අරගෙන මම ඔයාලට කලිනුත් මේක කියලා දීලා තියෙනවා මේ විදිහට හොඳට තියලා මේක විනාඩි 30ක් විතර වේලනකන් ඉන්නයි ඕනේ. මේක ටිකක් වෙලා යනකොට ගල් වෙනවා. මේ බලන්න විනාඩි 30න් පස්සේ ඔයා මේක උඩු අතට ගලවලා ඉවත් කරන්න. මේක තමයි black heads white heads ඉවත් කරන බේකින් සෝඩා වලින් කරන ක්‍රමය. මේක සතියේට එක දවසක් වගේ කරන්න black heads white heads ඇතිවීමත් පාලනය කරන්න පුළුවන්. මුළු මූණටම ගාන්න එපා මේක. ඔයාගේ black heads white heads වැඩිපුර තියෙන තැන් වලට විතරක් ගාන්න. ඊළඟට ඔයාගේ මුළු ඇඟම සුදු කරන ස්වභාවික බ්ලීචින් එකක් හදාගන්න ක්‍රමය තමයි මට 4 වෙනි ක්‍රමයට කියලා දෙන්න තියෙන්නේ. පිරිසිදු භාජනයක් අරගෙන ඒකට බේකින් සෝඩා මේස හැඳි 2ක ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් ඒකට යෝගට් මේස හැඳි 1ක් එකතු කරන්න. ඊට පස්සේ දෙහියුෂ තේ හැඳි 1ක ප්‍රමාණයක් එකතු කරගන්න. කඩල පිටි මේස හැඳි 1ක් එකතු කරන්න. දැන් රෝස වතුර මේස හැඳි 2ක් එකතු කරලා හොඳට මේක මිශ්‍ර කරගන්න. ටිකක් වෙලාව අරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි අපිට නැචරල් බ්ලීචින් එක හම්බෙන්නේ. බය වෙන්න එපා මේක ගන්න. බ්ලීචින් කියන නමටත් බය අයන ඉන්නේ. ඒත් මේකේ තියෙන දේවල් අනුව තමයි අපි නැචරල් බ්ලීච් එකක් කියන්නේ. ඒ හින්දා බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේක මේ විදිහට මුළු ඇඟටම වට ගන්න පුළුවන්. ඇඟිලි පුරුක් කලුවලා නම් ඒ තැන්වල, එතකොට අත්වලට, කකුල් වලට මුළු ඇඟටම මේක ගන්න. මූණට ගන්න එපා කියන්නේ ගන්න පුළුවන්. නමුත් අපි ෆේෂියල්, ෆේස් පැක් මූණට කරන නිසා ඔයා මේක ඇඟට ගන්න තියාගන්න. සතියට සැරයක් විතර මේ නැචරල් බ්ලීච් එක හදලා ඔයා පාවිච්චි කරනවා නම් ඔයාට බලන් ඉද්දී ඔයාගේ ඇඟේ තියෙන ලස්සන පාට එළියට ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් අයගේ ඇඟේ එකම වර්ණයක් නැති ප්‍රශ්නේ තියෙන නිසා මේ නැචරල් බ්ලීච් එකෙන් ඔයාට පුළුවන් මුළු ඇඟම එකම විදිහට ලස්සනට පැහැපත් කරගන්න. ඉතින් මේ ක්‍රම 4 තමයි බේකින් සෝඩා වලින් ලස්සන වෙන මම හොඳටම උත්සාහ කරලා බලලා ප්‍රතිඵල හම්බෙච්ච සුපිරිම ක්‍රම 4. ඉතින් ඒ ගැන ඔයාලට කියලා දෙන්න මම ගොඩ දවසක ඉඳන් try කරා. ඔන්න අද මම ඔයාලට වීඩියෝ එක ගෙනල්ලා දුන්නා. ඉතින් මේ ක්‍රම 4ම try කරලා බලන්න. බේකින් සෝඩා කියන්නේ සමට අහිත කර දෙයක් නෙමෙයි. ඒ වෙනට මම කියපු ප්‍රමාණ වලින් කියපු වාර ගණනක් පමණක් පාවිච්චි කරන්න. ඔයාලට ලස්සන වෙන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ අවලස්සන කරන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතුකමෙන් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි.